මේ තියෙන 925 ස්ටර්ලින් සිල්වර් වලින් අපි ඊයේ කම්ප්ලීට් කරපු ජෙන්ට්ස් රින්ග් එකක්. මේක අපිට ඕඩර් එක දුන්නේ ඩුබායි වල ඉන්න කස්ටමර් කෙනෙක්. ඩුබායි වල ඉඳලා අපිව කන්ටැක්ට් කළා. මේ විදිහට දිගටම WhatsApp එකේ chat කර කර කස්ටමර් මුලින් ඩිසයින් අයිඩියා එකක් දුන්නා. එයාට ඕන Rolex watch type එකේ රින්ග් එකක් කියලා. ඊට පස්සේ අපි ඩිසයින්ස් කීපයක් ජෙනරේට් කරලා එයාට යවුවා. එයාට ඕනේ කිව්වේ බ්ලූ සෆයර් එකක් යූස් කරන්න මේන් ස්ටෝන් එක විදිහට 1+ කැරට්. ඉතින් අපි බ්ලූ සෆයර් එකක් එයාට වීඩියෝස් ෆොටෝස් යවුවට පස්සේ එයා ඇක්සෙප්ට් කරා. ඉතින් ඊට පස්සේ පේමන්ට් එක කරා කස්ටමර්ගේ පැත්තෙන් අපි ඕඩර් එක ස්ටාර්ට් කරා. ඉතින් දවස් 10ක් ඇතුළත ඕඩර් එක කම්ප්ලීට් කරලා මේක තමයි එයාව අවුට්පුට් එක. ඉතින් මේක 925 ස්ටර්ලින් සිල්වර් වලින් හදලා තියෙන්නේ. මේන් ස්ටෝන් එක විදිහට යූස් කරලා තියෙන්නේ 1+ කැරට් බ්ලූ සෆයර් එකක් විවිඩ් කලර් එකේ ලස්සනම ලස්සන ස්ටෝන් එකක්. සරවුන්ඩින් ස්ටෝන්ස් විදිහට අපි යූස් කරලා තියෙනවා ඇමරිකන් ඩයමන්ඩ්ස්, වයිට් ස්ටෝන්ස්, එහෙම නැත්නම් ලැබ් ග්‍රෝන් ඩයමන්ඩ්ස්. ඉතින් පර්ෆෙක්ට් ෆිනිෂින් එකෙන් ක්වොලිටි එකෙන් රින්ග් එක කම්ප්ලීට් වෙලා තියෙනවා. ඉතින් මේක Rolex watch type එකට තමයි වොච් එකේ තියෙන විදිහට තමයි ඩිසයින් එක හදලා තියෙන්නේ. අන්තිමට මේ කියන්නේ මේ වගේ ලක්ෂරි රින්ග් බොක්ස් එකක කස්ටමර්ට. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ කස්ටම් ජුවෙලරි හදාගන්න ඕන අපිව කන්ටැක්ට් කරන්න. Thank you.